අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු මෙතිල් බෙන්සීන් සහ එයට අදාළ ව්‍යුත්පන්නවල ඔක්සිකරණය සම්බන්ධයෙන්. පළමුව අපි සලකමු මෙතිල් බෙන්සීන්. මෙතිල් බෙන්සීන් වලට අපි දානවා ආම්ලික මාධ්‍යයේදී තනුක HCl මාධ්‍යයේදී KMnO4. එතකොට මොකද්ද වෙන්නේ? මේ මෙතිල් බෙන්සීන් කාණ්ඩය කාබොක්සිලික් කාණ්ඩයක් දක්වා ඔක්සිකරණයට භාජනය වෙනවා. ඉන්පසු අපි සැලකුවොත් මේ ආකාරයට මේ මෙතිල් බෙන්සීන් වල අපි දන්නවා CH3 කාණ්ඩේ හයිඩ්‍රජන් 3 දෙනෙක් ඉන්නවා. මේ එක හයිඩ්‍රජන් කෙනෙක් ඉවත් කරලා ඒ වෙනුවට තවත් CH3 කාණ්ඩයක් සම්බන්ධ කරගෙන මෙන්න මේ ආකාරයට අපි නව ඇල්කයිල් කාණ්ඩයක් සහිතව මේ මෙම සංයෝගය තනුක HCl සහ KMnO4 සමග ඔක්සිකරණයට භාජනය කරනවා. එතකොට අපි සැලකුවොත් අපිට නැවතත් ලබා ගන්න පුළුවන් මෙතිල් බෙන්සීන් ඔක්සිකරණයට ලක් කරා වගේම COOH කාණ්ඩය අපිට ලබා ගන්න පුළුවන්. ඉන්පසු අපි මේ CH3 කාණ්ඩය මේ හයිඩ්‍රජන් 3 දෙනා වෙනුවට තව CH3 කාණ්ඩයක් මේ ආකාරයට සම්බන්ධ කරගන්නවා. එතකොට මෙම සංයෝගය තනුක HCl සහ KMnO4 සමග ප්‍රතික්‍රියාවට භාජනය කළ විට අපිට නැවතත් ලබා ගන්න පුළුවන් COOH කියන්නේ කාබොක්සිලික් දක්වා ඔක්සිකරණයට ලක් කරන්න පුළුවන් මෙම කාණ්ඩය. ඒකට ප්‍රධානතම හේතුව තමයි අපි සැලකුවොත් මේ මෙතිල් බෙන්සීන් එයාගේ මේ බෙන්සීන්ට සම්බන්ධ කාබන් මත හයිඩ්‍රජන් ඉන්නවා 3 දෙනෙක්. එතකොට ඊට යටින් තියෙන කාබනික සංයෝගය සැලකුවොත් බෙන්සීන්ට සම්බන්ධ මේ කාබන් මත ඉන්නවා හයිඩ්‍රජන් දෙන්නෙක්. එතකොට අපි අවසාන වශයෙන් මේ සංයෝගය සැලකුවොත් මේ කාබන් මත ඉන්නවා බෙන්සීන්ට සම්බන්ධ කාබන් මත ඉන්නවා හයිඩ්‍රජන් එක්කෙනෙක්. අපි එහෙමනම් අවසාන අවස්ථාව සලකමු මෙම රටාවේ. එතකොට අපි හයිඩ්‍රජන් කිසිවෙකුත් සම්බන්ධ නැති අවස්ථාවක් තමයි සලකන්නේ බෙන්සීන්ට සම්බන්ධ කාබන් මත. ඒ කියන්නේ CH3 කාණ්ඩ තුනකින් එම කාබන් සම්බන්ධ වෙලා තියෙනවා මේ ආකාරයට. එතකොට මෙම කාබනික සංයෝගය අපි එකතු කරොත් තනුක HCl සහ KMnO4 අපිට COOH දක්වා ඔක්සිකරණය වීමක් සිදුවන්නේ නැහැ. එම කාබනික ඵලයේ කිසිදු වෙනසක් සිදුවන්නේ නැහැ. එහෙමනම් අපිට අවසාන වශයෙන් ලබා ගන්න පුළුවන් නිගමනය තමයි මේ රටාවට අනුව මේ බෙන්සීන් වලට සම්බන්ධ කාබන් මත එක හයිඩ්‍රජන් පරමාණුවක් හෝ සිටිනවා නම් අනිවාර්යෙන් එම කාබනික සංයෝගය H+ KMnO4 සමග ඔක්සිකරණයට භාජනය කළ විට COOH දක්වා ඔක්සිකරණයට ලක් වෙනවා. අපි එහෙමනම් මේ ඉගෙනගත්ත තියරියට උදාහරණයක් වශයෙන් අපිට ලබා ගන්න පුළුවන් 2014 27 වෙනි MCQ ගාන. මේ 27 වෙනි MCQ ගාන සැලකුවොත් මේ කාබනික සංයෝගයට ඒගොල්ලෝ ආම්ලික KMnO4 එකතු කරලා තිනවා. ඒතර ලැබෙන කාබනික සංයෝගයේ ව්‍යුහය තමයි ඒගොල්ලෝ ලබා ගන්න කියන්නේ. එහෙනම් අපි සැලකුවොත් මේ CH3 කාණ්ඩය අපි දන්නවා මේ බෙන්සීන්ට සම්බන්ධ කාබන් මත හයිඩ්‍රජන් 3 දෙනෙක් ඉන්නවා. ඒතර මෙම කාබන් මත හයිඩ්‍රජන් දෙන්නෙක් ඉන්නවා. එහෙමනම් අපි ගත්තොත් මෙම කාබන් පරමාණුව බෙන්සීන්ට සම්බන්ධ එම කාබන් පරමාණුව මත හයිඩ්‍රජන් ඉන්නේ 0යි. එහෙමනම් අපිට කියන්න පුළුවන් මේ CH3 කාණ්ඩය සහ මේ CH2CH3 කියන කාණ්ඩය H+ KMnO4 සමග කාබොක්සිලික් දක්වා ඔක්සිකරණයට ලක් වෙනවා. ඒ වගේම මේ CH3 කියන කාණ්ඩේ කිසිදු වෙනසක් සිදුවන්නේ නැහැ. එතකොට මෙම අවස්ථාවේදී COOH කාණ්ඩ දෙකකින් සමන්විත සහ CCH3 ට්‍රිවයිස් කියන ඇල්කයිල් කාණ්ඩයෙන් සමන්විත කාබනික සංයෝගයක් තමයි අපිට ඵලය ලෙස ලැබෙන්නේ.